අද අපි කතා කරමු Photoshop වල adjustment day ගැන. අපි කලින් වීඩියෝ එකේදී මේ ගැන tools කිහිපයක් ගැන කතා කරා. අද අපි කතා කරමු මේකේ ඉස්සෙල්ලාම තියෙන layer එක. solid color කියන එක. ඊට කලින් කියන්න ඕනේ මම මෙතෙන්ට ෆොටෝ එකක් දාගෙන තියෙනවා. අලුත් ආර්ට්බෝඩ් එකක් අරගෙන ඉමේජ් එකක් දාගෙන තියෙනවා. ඊට පස්සේ අපි මෙතන solid colors වලට ගියාම ඔයාලට පේනවා මෙතන color sheet එකක් එනවා. අපිට ඕන color එකක් ඉතින් select කරගෙන අපි okay කරනවා. ඊට පස්සේ මෙතන normal කියන එක අපි hue කියන එකට මාරු කරනවා. මාරු කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් color එක ඒ අපේ picture එකට වැටලා තියෙනවා. ඒ වගේම වැදගත්ම දේ තමයි මෙතන ඔයාලට පේනවා layer mask එකක් වැටලා තියෙනවා. ඒ blue color එකට අදාළ layer mask එක වැටලා තියෙනවා. අපි මෙතන double click කළොත් අපිට තව colors වලට change කරගන්න පුළුවන්. solid color කියන එකෙන් තේරුම කියන්නේ අපිට එක පාටක් තමයි මාරු කරගන්න ඕනේ. එක පාටක් මේ සේරටම මාරු කරගන්න පුළුවන්. මේක ඕකේ කරොත් ඒක තමයි solid colors කියන්නේ. අපි මේ layer එක අයින් කරනවා දැන්. ඊට පස්සේ අපි ඊළඟ එක බලමු gradient කියන එක. gradient කියන්නේ අපිට colors කීපයක් මෙතෙන්ට දාගන්න පුළුවන්. අපිට මෙතන gradient click කරාම මේ වගේ chart එකක් එනවා. ඒකෙන් මෙතන gradient එක click කරොත් ඔයාලට පේනවා presets කියලා මෙතන ගොඩක් තියෙනවා. එතනින් එකක් අපි දැම්මොත් blues කියන එකේ දැම්මොත් මෙතන ඔයාලට පේනවා මාරු වෙන අපේ background එක. ඒ වගේම අපිට ඕන එකක් දාගන්න පුළුවන්. මේ අපිට මාරු කරගන්න පුළුවන්. මේකක් දාලා අපිට පස්සේ බලුවොත් අපිට ඒක solid එකක් විදිහට noise එකක් විදිහට දාගන්න gradient type එක මාරු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ solid එකක් විදිහට. noise එකක් විදිහට මාරු කරොත් මේක noise එකක් වගේ අර ඉරි ගිහින් වගේ තියෙනවා. ඒකේ අපිට color mode එක මේ වගේ change කරගන්න පුළුවන්. අපි solid එකක් විදිහට මාරු කරනවා. ඊට පස්සේ අපිට ඔයාලට පේනවා මෙන්න මෙතන ඉරක් පේනවා color එක change වෙන විදිහ. මේ තියෙන්නේ මෙතෙන් මෙතෙන්ට color එක ඔය change වෙලා තියෙන විදිහ. අපි මෙතන click කරොත් අපිට එතන opacity එක අඩු කරන්න පුළුවන්. ඔයාලට පේනවා එතන opacity එක අඩු වෙනවා. අපි 60කට විතර තියමු. තියලා අපිට මෙතනින් ඕන color එකක් change කරගන්න පුළුවන්. green දාමු. green වගේ color එකක් දැම්මා. ඒ වගේම අපිට මෙතෙන් තව මේ වගේ එකක් ඇඩ් කරගන්න ඕන නම් මෙතන ක්ලික් කරපුවම අපිට තව මේ වගේ එකක් color එකක් change කරගන්න පුළුවන්. ඒ color එක change වෙන්නේ පිටින් color එකක් දාන්නේ. ඔයාලට පේනවා මෙන්න මේ දෙක අතර රතු පාට change වෙලා තියෙනවා. අපිට තව එකක් දාන්න ඕන නම් මෙන්න මෙතන මෙහෙම ක්ලික් කරා නම් හරි. ඒක ඩබල් ක්ලික් කරපුවම අපිට color එකක් දාගන්න පුළුවන්. ඕකේ කරාම ඒ වගේම මේ වලත් අපිට opacity එක මාරු කරන්න පුළුවන්. 100ට දානවා. මේක ඕකේ කරනවා.
ඊට පස්සේ ඔයාලට gradient එක පල්ලෙහින් තියෙන style කියලා එකක්. ඒක අපිට change කරන්න පුළුවන් linear විදිහට, radial විදිහට, angle එකත් අපිට ඕන change කරගන්න පුළුවන්. හැම එකක්ම අපිට මේ විදිහට මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ reflect විදිහට මාරු කරන්න පුළුවන්. diamond විදිහට මාරු කරන්න පුළුවන්. මෙතන linear කියන එකට මාරු කරගෙන ඒ වගේම reverse and editor අපි මේ දෙක use කරන්න ඕනේ මෙතනදී. එතලා ඕකේ කරනවා. ඊට පස්සේ අපේ පළවෙනි set එකේ තියෙන්නේ ඊළඟ එක pattern කියන එක ගත්තොත් ක්ලික් කරාම ඔයාලට පේනවා මෙතන patterns ඔයාලට එනවා. grass විදිහට grass patterns කීපයක් තියෙනවා. ඒ වගේම trees වල patterns කීපයක් තියෙනවා. water patterns කීපයක් තියෙනවා. අපි මේක දාලා දැම්මොත් අපිට angle එක change කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන angle එක change වෙනවා. ඒ වගේම අපිට scale එකත් change කරගන්න පුළුවන්. scale එක ඔයාලට පේනවා මෙතන scale එකත් change වෙනවා. මේකත් අපි දැන් බලමු ඊළඟට brightness and contrast එක ගැන. ඒකෙදි ඔයාලට පේනවා මෙතන brightness එකයි contrast එකයි අපිට මාරු කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට පේනවා adjustment clip to the layer. ඒ කියන්නේ මෙතන ඉරක් කරලා තින්නේ layer එකට adjust වෙලා තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙන්නේ ආපස්සට යන්න මෙතන reset කරන්න. ඒ කියන්නේ default brightness contrast වලට අපිට යන්න පුළුවන්. ඒ වගේම මෙතන toggle layer visibility එක දාන්න පුළුවන්. ඒ කියන්නේ අපි දාපු mask එක වැටෙන්න දාන්නත් පුළුවන්, අයින් කරන්නත් පුළුවන්. ඉතින් delete කරන්න පුළුවන්. ඒ වගේම auto select pattern ගන්න පුළුවන්, close කරන්න පුළුවන්. ඒව කරන්න පුළුවන්. ඊට පස්සේ මේක අයින් කරමු. අපි ඊළඟට බලමු levels ගැන. levels වලදී මේ පැත්තේ තියෙන්නේ brightness එක වැඩි වෙන එක. මෙතනින් darkness එක. ඒ වගේම මෙතන අපිට white balance කරන්න පුළුවන්. මෙතන අපිට black එක balance කරන්න පුළුවන්. ඒ වගේම RGB green colors වලට මාරු කරන්න පුළුවන්. blue මාරු කරන්න පුළුවන්. ඒ RGB වලට දාමු. ඒ වගේම මෙතන presets තියෙනවා. presets අපිට ගන්න පුළුවන්. dark වුණා. ඒ වගේම default ගන්න පුළුවන්. මෙතනින් අපිට preset save කරන්න පුළුවන්. save level presets save කරන්න පුළුවන්. අපි මේක අයින් කරමු. ඊට පස්සේ තියෙන curves අපි බලුවොත් අපි මේක කලින් වීඩියෝ එකේදීත් කතා කරා. මේකෙදි curves අපිට මාරු කරන්න පුළුවන් මෙන්න මේ වගේ RGB colors වලින් තමයි මේ. අපිට එතකොට මෙතන green red වලට දානවා. මෙතන red අඩු කරන්නත් පුළුවන්, red වැඩි කරන්නත් පුළුවන්. අපිට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම green දාන්න පුළුවන්. green නැති වෙන විදිහට අපිට හදන්න පුළුවන්. ඒ වගේම blue දාන්න පුළුවන්. ඒ වගේම customs වලින් අපිට මේ වගේ linear increase contrast ඒ වගේ dark ඒ වගේ මාරු කරන්න පුළුවන්. ඒ වගේම මේකෙදිත් කලින් වගේ presets අපිට save කරගන්න පුළුවන්.
ඊළඟ එක බලමු. ඊළඟට තියෙන්නේ එක්ස්පෝසිව්. ඒකේදී එක්ස්පෝසිව් එක මාරු කරන්න පුළුවන් අපිට. ඔෆ්සෙට් කරන්න පුළුවන්. ග්ලැම කරෙක්ෂන් එකට මාරු කරන්න පුළුවන්. ඒ වගේ ඒකෙදිත් මාරු කරන්න පුළුවන්. ඒ වගේම අපිට ප්‍රීසෙට්ස් වලට මාරු කරන්න පුළුවන්. ඒ වගේම ප්‍රීසෙට් සේව් කරගන්න පුළුවන්. අපි දැන් බලමු ඊළඟ ටික. ඊළඟට වයිබ්‍රන්ස්. වයිබ්‍රන්ස් වලත් අපිට තියෙන්නේ වයිබ්‍රන්ස් එකයි සැචුරේෂන් එකයි චේන්ජ් කරන්න. අපිට ඕන ගන්නට අපිට චේන්ජ් කරගන්න පුළුවන්. ඊළඟ එක බැලුවොත් hue and saturation. hue and saturation වලදී hue එකයි saturation lightness ඒ ටික අපිට චේන්ජ් කරගන්න පුළුවන්. මෙතන lightness එක. ඒ වගේම colorize එක අපිට චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනින් presets තියෙනවා. ඉතින් green එක වැඩි වෙන්න, blue ඒ වගේම මෙතනින් අපිට presets save කරගන්න පුළුවන්. ඔන්ඩිය කමෙන්ට් යනවා මෙතනදී. ඊළඟට color balance එක. color balance එකේදීත් අපිට RGB colors change කරගන්න පුළුවන්. crayon හරි magenta ඒ වගේම yellowish වෙන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අපිට highlights shadow ඒ වගේම මෙතන අපිට save කරගන්න පුළුවන්. මේක අයින් කරමු. ඊළඟට black and white වලදීත් අපිට රිලිෂ් ගතිය වැඩි කරගන්න පුළුවන්. රිලිෂ් ගතිය වැඩි වුණාම black and white තියෙන විදිහ තමයි මෙතනදී පෙන්වන්නේ. greenish crayon ගතිය blue ඒ වගේ මාරු කරගන්න පුළුවන්. ඒ වගේම presets තියෙනවා අපිට ඕන. ඒ වගේ මේ presets save කරගන්න පුළුවන්. ඊළඟ එක ගත්තොත් photo filter. photo filter එකේදී අපිට cool colors ඒ වගේම orange ඊට පස්සේ අපිට color එක ඕන විදිහට change කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ density එක yellow නැතුව blue දාමු. okay blue ගතිය අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ channel mixture. channel mixture එකේදී අපිට RGB colors තියෙනවා. ඒකෙත් අපිට ඕන එකක් change කරගන්න පුළුවන්. ඒ වගේම presets තියෙනවා අපිට ඕන නම්. output channel එක green එකක් තියෙනවා. ඒ වගේ default එකක් මාර්ක් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට preset save කරගන්න පුළුවන් මෙතනදී. මේකත් අයින් කරනවා. ඊළඟට තියෙන්නේ color lookups. color lookups වලදී අපිට lookup ගොඩක් තියෙනවා. ඒ වලින් අපි එක එක change කරලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ අපිට change කරලා ගන්න පුළුවන්. අපි දැන් බලමු ඊළඟ දෙයක් ගැන. එක invert එක. ඒකේදී අපේ image එක වෙනස් වෙනවා. ඒක අපිට වෙනස් කරන්න බෑ. ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ අපි ඒකත් අයින් කරලා ඊළඟ layer ගැන කතා කරමු. ඊළඟ posterize එක. ඒකේදීත් අපිට image එකේ color level එක මාරු කරන්න පුළුවන්. ඊට පස්සේ මේක අයින් කරලා ඊළඟ එකට යමු. ඊළඟ තමයි threshold එක.
threshold එකේදී අපිට white එකේ ඉඳන් black එකට වෙනකම් threshold එක change කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකත් අපි අයින් කරලා ඊළඟ එකට යමු. ඒක gradient map එක. gradient map එකේදීත් අපි කලින් gradient මාරු කරගත්තා වගේම ඒකේ blues තියෙනවා. ඒ වගේ අපිට change කරගන්න පුළුවන්. ඒ වගේම gradient style එක අපිට smoothness එක මාරු කරගන්න පුළුවන්. කලින් එක වගේමයි ඒකයි. ඒකත් දැන් අයින් කරමු. ඊළඟට තියෙන අන්තිම එක selective colors. ඒකෙදි අපිට අපේ blue තියෙන තැන්වල yellow තියෙනවා නම් yellow එක අපිට yellow color එකේ colors වල මාරු කරගන්න පුළුවන්. ඔයාලා ඊළඟට blue අපි මේ වටේ තියෙන blue එක ගත්තොත් ඒ blue එක නෙමෙයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති වටේ තියෙන blue එක change වෙනවා. අපිට selective color එකක් තමයි එතනදී change කරගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකේ තවත් tools කීපයක් ගැන කතා කරමු. හම්බෙමු.